ඒ බං අර රේඩියෝ එක දාපන් සින්දුවක්වත් අහන්න. පින්වත්නි, දැන් බලන්න ඔබේ ශ්‍රියා කාන්තාව, ඒ කියන්නේ ඔබේ බිරිඳ. ඇය ඔබ වෙනුවෙන් මොන තරම් කැප වෙනවද බලන්න. බලන්න සෑම දෙනාටම කලින් පාන්දරම අවදි වී ලිපගිනි මොලවා තම සැමියා රැකියාවට යන්න කලින් ඉතා හොඳ ප්‍රණීත ආහාර වේලක් සපයනවා. ගේ දොර සියලුම වැඩ, ළමයින්ගේ වැඩ ඔක්කොම හමාර කරනවා. බලන්න ඇය මොන තරම් උතුම් කාන්තාවක්ද? තම දරුවන් සැමියා වෙනුවෙන් කොච්චර කැප වෙනවද? දැන් වේලාව සවස දිග පසු වී විනාඩි 30යි. ඒ වරෙන් යන්න බං දෙකමාරක් පහු වෙනවා. බඩගිනි. ඒ මේ අපේ ගෑණිත් උන් ඔය වගේ බං ඔය රේඩියෝ එකේ කිව්වා වගේ බං. මට යකෝ බත් එක වතුර එක හැමදේම ළඟට ගෙනත් දෙනවා කවන්නේ නැති එක විතරයි බං. ඔය වගේ ගෑණි ලබන්න පින් කරන්න ඕනේ බං. ආ ගෑනු නම් ගෑනු. ඉතින් දැන්වත් පයින් බං. මොන මගුලක්ද යකෝ? අදත් පම්බෝලයි පතුේ. යකෝ ගෑනිට කියපන්කෝ එළවලුවක් එක්ක බත් එකක් බෙදලා දෙන්න කියලා. වැඩක් නෑ බං. ඒ ගෑණි හැමදාම නැගිටින්නේ 10 11ට විතර. මම්මයි මේ බත් එක උයන් ආවේ.